सुधी मुलिम वेडमाल अति गौरवीय वंदनीय पूजनीय महासंगरात्न पाद नमस्कार पूर्वक अवसर पतना इवगेम कतरगम देवस्थान गुरुकल तुमनी अब तुम गौरवपूर्वक नमस् अवसर पतना इवगेम अपे मुस्लिम देवस्थान अपे देवगत तुमनी अपे मौलवी तुमनी अब तुम तामस गौरव तो अवसर पतना इवगेम श्रीलंकीय समस्त जनता वगे कुसगिन निवन ए अति गौरवीय उत्तरेतर अभिमाननीय कामकर्वागे बरकरणगत नाम करुणारत्न सहोदरया इवगेम अहु सेवेट पेमिणी दिन सीट लंका विदुली बल मंडलय कोंदुनारणिय केलिन पेलगस्सन्नट केलिन तियन्नट तमंगे करमत अनेक सहोदरयन्गे सहायत ऐतिव केलिन हिडोपु ए हंड पौष्य रंजन जयलाल सहोदर अतु समस्त सहोद सील दिनाम आपू सीलम अवस्थावी विविध पक्षवल इद्रिपत्कू न्यायपत्र हमुए विश्वास तबल एहरा पिलगेहुड़ हेत्तपस्वसरक अति बिहिसुन शोचनीय खरुमकार युगे अभी डोरमकर दुनु ए सियाल नैवत केलिंगिटवन्नट ए सियाल पयिंगाला अभी तेकदास एक्कासुनु गौरवणीय संभावती सहोद उपसिरु दिनांगुत अवसर मट विनाडि पहाय तीयेन्ने मोकद मेके वेदगत्म देशकयो दिन्नगिन सियलु दे अतन हेर देनगन्न ओन हेबै विनाडि पहाकिन मम मोनवद कियन्ने कियन एक हिता गन्नवत् बै नमुत् मट ऐति तेन दैन सेवे करन मेवन एलियन प्रश्न अन्े नमो एलिय आंडोट मगे पुदेल जीवित नवे इतने पटांग लंका विधुन बल मे विकुणा नदी रेखगण पेलगे मुखियन अभियान दिन्न अब सिर दिन कि ඔබ තුල තිබෙන වැරදි මතය ඉවත් කරලා නිවැරදි මතය ඔබේ හදවතේ තැන්පත් කරන්න. මොකද පැවතුණු ආණ්ඩු ගෞරවනීය ස්වාමින් වහන්සේ කුරුක්කල් තුමනි මෞලවි තුමනි තව ටික දවසකින් ඡන්දෙත් දෙක නැවත සිංහල දවිඩ මුස්ලිම් වඳ පෙති මේ වගේ සියලු දේවල් කරලියට එනවා. බස් ගිනේ තියපුවා නේද? ජාතික සම්පත් ගිනේ තිබ්බා කියනවා. එනම් අහපව් අපිට ජාතික මාමකත්වය ඉතිහාසයේ රැකදුන් වීරත්වයට පණපවපු සිංහල දෙමළ මුස්ලිම් සහෝදරත්වයේ බිඳින ඒ මජර දේශපාලනය අපි ඉවත් කරන්න ඕන. කොරුක්කල්තුමා දමිල කියලා දේවස්ථානයේ පිහිට පදාගෙන අපි නොගියද? ගියා. මවිලොයිතුමා ගුරුවරයෙක් නම් එතුමා මුස්ලිම් කියලා අපි ඉගෙන ගන්න නැතුව හිටියද? ඉගෙන ගත්තා. ස්වාමීන් වහන්සේ පල්ලියට වැඩම කළාද නැද්ද? වැඩම කළා. පූජකතුමන් පල්ලිය මෞලවිතුමන් පන්සලට පැමිණියේ නැද්ද? පැමිණියා. බුදුහාමුදුරුවෝත් එහෙමයි. එහෙනම් අපි කොතනද? අපි සැබෑ බෞද්ධද? හැබැයි අපි සැබෑ සිංහලද? අපි හඳුනාගත යුතුයි. ඒ නිසා ඒ සියල්ල හඳුනාගෙන අපි කතාවට කියනවා නිදාගෙන ඉන්න සිංහයෝ ඇහැරලා सिंह එහෙනම් අපි පයින්නේ කුඹස්තලේ. එතෙන්දයි ඇවිල්ලා ඉන්නේ. ඒ නිසා ලංකා විදුලි බල මණ්ඩලය ගැනම මම පටන් ගන්නම් කියලා කිව්වේ. ලංකා විදුලි බල මණ්ඩලේ මොන මොහොව සේවාව පහ වුණාම ඔබ අම්මා අප්පට උබයි. සාදරයි. හැබැයි ඔබ කවුරු හරි මගෙත් එක්ක අවුව වැස්ස රෑදාවල් නැතුව උදාරතර ත්‍රිවිධ හමුදා රණවිරුවන් වගේ ඔබ වඳුරේ තියන්නේ නැතුව ඔබට ආලෝකය සපයන්න
මගේ දරුවගේ මගේ නෝනාගේ මගේ අම්මගේ තාත්තගේ සියලු දෙනාගේ වගකීම් යටතේ මං ඉන්න ඕන වෙලාවෙත් මං සේවය කරනවා මට අවුරුදු නැහැ මට වෙසක් නැහැ විශේෂ උත්සව නැහැ මම හැමදාම කණුවක් උඩ කම්බියක් ගන්නවා ඔබට ඔබ හිතන්න ඔබ නානම ටැංකියේ වතුර ඉවරයි ටැංකියට වතුර ගහන්න පොඩි වෙලාවක් යනවා හිතන්න ලිදේ වතුර නැහැ වෙන තැනකින් වතුර සම්බන්ධ කරලා වතුර පුරවගෙන නාන්න ටික වෙලාවක් යනවා ඒ වගේ තමයි විදුලි පද්ධතිය මතකයි පැය 6ක් බැක් අවුට් එකක් වුණා ඒකත් අපේ පිටට පඩවන්න තමයි ආණ්ඩුව හැදුවේ මේ විදුලිය ජනනය හැම වෙලාවෙම බිඳුවටපත් වෙනවා පොළවේ නමුත් හැම වෙලාවෙම ඔබේ විදුලියේ යන ට්‍රාන්ස්ෆෝමරේ KV එක 100ද 160ද 250ද 400ද ඒක හරහා හැම වෙලාවෙම ජනනය වෙනවා හැම වෙලාවෙම මේ අපේ සේවකයා ඇස් දල්වාගෙන ඇස් විදනකන් ලේ රතු වෙනකන් බලාගෙන ඉන්නවා මේක අන්බැලන්ස්ඩ් නැතුව පවත්වාගෙන යනවා ඒ තැනකට ගිහින් බලන්න දරුවටත් පෙන්වන්න එතකොට ඔබ පින්නේ ලයිට් එනකොට ගෙදරට හැබැයි මේකෙන් ආණ්ඩුව කෑලි කෑලි වලට කඩලා අපි කියනවා අපේ අම්මා දූෂණය කරලා විදුලි බල මණ්ඩලය කියන අම්මා දූෂණය කරලා මේ පාහර ජඩ දේශපාලන හොරු මේක තව තව උන්ට විකුණන්න හදනවා උන්ට අමතක වුණා ඒ අම්මා ජනිත කරපු ඒ අම්මගේ කැකෑරන ලියෝනින් හදවත ගැහෙන ඒ අම්මා වෙනුවෙන් මරාගෙන මැරෙන්න හරි කැමති වීර දරුවෝ ටිකක් ඉන්නවා කියලා පුළුවන් නම් විකුණපන් පුළුවන් නම් විකුණපන් අපි විකුණන්න දෙන්නේ මෝ හැම වෙලාවෙම කියනවා විදුලි බල මණ්ඩලේ ඉන්නේ හොරු මංකොල්ලකාරයෝ දූෂිතයෝ මේ දවස්වල ඔබ මන් දන්නවා බහුතරයක් මාත් එහෙමයි ටීවී එක කැඩිලා හදන්නේ ඇයි ප්‍රවෘත්ති බලන්න බෑ මොකද මෝ කුණු හරප කියනවා මිට්සුබිසි කිව්වොත් ටොයෝටා කිව්වොත් ටාටා කිව්වොත් ඒ රටවල වලට අභිමානය තියන ලංකාව හොරා කනවා කිව්වොත් දූෂණය කිව්වොත් මංකොල්ලා කනවා කිව්වොත් අන්න අංකයක අපිද කරේ අපි පොඩ්ඩක් සම්බන්ධයි බුලත් වලට වතුර ඇද්දා බුලත් තුරුල්ල දීලා අලියාගෙන් බහැලා එනකොට එතෙන්ටත් අපි කතර ගහලා උදව් කෙරුවා ප්‍රතිපත්ති ප්‍රකාශන ගෙනෙව්වා දැන් එන්න දෙන්නේ නැහැ පැත්ත පළාතේ අපේ ගමන යෝජනය කරන තැන මම තමයි ඉන්නේ වරෙන් එන්න කියලා තියෙනවා එන්න ඒ නිසා විදුලි බල මණ්ඩලය මේ හොරා කෑමේ තොරතුරු ටික බලන්න ටීවී ටික හදා ගන්නවා රංජන් සහෝදරයා ඇතුළු අපි සියලු දෙනා ඉදිරියේ දෙනවා ඇමතියා කීයක් ණයද ඇමතියාගේ තියෙන අමාත්‍යංශවල බිල් කීයද මේක විකුණනකොට කොටස් ගන්න බලාගෙන විදුලි බල මණ්ඩලයේ ඉන්න හොරු ටිකගේ මංකොල්ලකයන් දූෂණ හොරකම් වත්කම් මොනවද අපි දෙනවා හිට අනිද්දා හිට අනිද්දා දෙනවා ඒ නිසා ඔබට මතක ඇති කොරෝනා වසංගතය මේ සියල්ල හමුවේ අහිංසකම දුගී පැලෙත් මහා මන්දිරයෙන් කෙනා ඔක්සිජන් ටැංකියේ පිහිට පදාගෙන දුක් විඳ වෙලාවේ අපිට තිබ්බා ඔය ඇමතියා කියන අපේ මෙඩිකල් එක බෝනස් එක සියලු වරප්‍රසාද දීමනා ඉස්සරහට දාලා ස්ට්‍රයික් කරන්න එක පැය 24යි පද්ධති ඇමතිට දුන්නා අපි එළියට බැස්සා පැය 24යි හරි හැබැයි අපි හැම කරේ නැහැ ඇයි අපිට ඊට වැඩිය බාර දූර කාර්යාවියක් විදුලි බල මණ්ඩලයේ අත්‍යවශ්‍ය පද්ධතියක් සේවාව පවත්වාගෙන යන්න ඕන කියන එක ඊයේ පෙරේද ගහපු ගැසට් එකේ නෙමෙයි අපේ හදවතට දීලා තියෙනවා අපි ඒක ඉටු කරනවා කුරට අපේ පඩි වැඩි වෙන්නේ වසර 3කට සැරයක් තිබ්බක මේට හිතන්නකො පොල් ගෙඩිය 80යි 2023 පඩි වැඩි වුණා 24 25 26 වෙනකම් පොල් ගෙඩිය 150ට ගියත් අරකෙම්මයි කණ්ඩව. අනේ විදුලි බල මණ්ඩලේ කියන ඔයාලට අවුරුදු 3කට සැරයක් වැඩි වෙන්නේ පොල් ගෙඩියෙන් බෑවත් දෙන්නම් මේ ගන්න. දෙයිද? නෑ. ඒ සියලු දීමන ආයතනය ගොඩනගනකොට දීලා තියෙන ඒ වෙනුවෙන් කැප කරමු කැපවීම ජීවිත නැති කරමු පූජා කරමු සියල්ල වෙනුවෙන් ඕනම ආයතනයකට තියෙනවා. ලක්ෂපාන බලාගාරය, වික්ටෝරියා බලාගාරය